iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවෝ ඔයාලට අද කියනවාට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලගේ WhatsApp account එක WhatsApp backup එක WhatsApp chat WhatsApp photo WhatsApp messages සියල්ල ආරක්ෂිතව තියාගන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. අපි හිතමු මොනෑම ක්‍රමයකින් හරි ඔයාගේ WhatsApp chat photos සියල්ල මොන හරි ගමකින් ඩිලීට් වුණා කියලා කොහොමද ඒක ලබා ගන්නේ? ඔයාලට ලේසියෙන් පහසුවෙන් Gmail එකක් ඇඩ් නොකර තියෙද්දිත් ඔයාගේ WhatsApp backup එක ආරක්ෂිතව තියාගන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලට වීඩියෝ ගොඩක් වටී මම හිතනවා. මොකද ඔයාගේ WhatsApp chat photos සියල්ල ගොඩක්ම ආරක්ෂිතව තියාගන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි මේ වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි වීඩියෝ එක ගිහලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තත්ත්වවල බලන්න share කරන්න අමතක කරන්න එපා. යාළුවනේ මම අලුතින් WhatsApp group එකක් හදනවා. ඒ WhatsApp group එකට ඔයාලා join වෙන්න පල්ලෙහා link එක දාලා තියන්නම්. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එක ගිහලා බලමු කොහොමද ඔයාගේ WhatsApp chat සියල්ල ආරක්ෂිතව තියාගන්නේ කියලා. මුලින්ම යාළුවනේ ඔයා කරන්න ඕන ඔයාගේ WhatsApp account එකට යන එක. ඊට පස්සේ යාළුවනේ මම මෙතන ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මෙතන ෆොටෝ එකක් තියෙනවා මේකේ. මගේ WhatsApp එකට ෆොටෝ එකක් තියෙනවා. මම මේක ඉස්සලා බෑකප් කරගන්නවා. ඩොට් එක ක්ලික් කරලා මෙතන settings වලට ගිහිල්ලා chats වලට ගිහිල්ලා මෙන්න chat backups කියලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මම බෑකප් කරගන්නවා. ඔන්න යාළුවනේ ඊට පස්සේ කරන්න ඕන ඔයා යන්න ඕන ඔයාගේ ෆයිල් මැනේජර් වලට නැත්නම් my file වලට. මම my file වලට යනවා. ඔයා ෆයිල් මැනේජර් වලට යන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන ඔයා my file වලට ගිහිල්ලා මේ internal storage එකට ගිහිල්ලා මේකේ අර ඔයාගේ WhatsApp folder එක තෝරගන්න ඕන. මම මේ business WhatsApp තියෙන්නේ මම ඒක තෝරගන්නවා. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා database කියලා. අන්නේ folder එක ක්ලික් කරලා copy කරගන්න. ඊට පස්සේ මම ඒක මගේ phone එකේ වෙන තැනකට save කරගන්නවා. මෙතෙන්ට paste කරගන්නවා. අපි මේ තියෙන්නේ වගේ වටිනාම බෑකප් ටික මොනවා හරි අවශ්‍ය බෑකප් ටිකක් ඔයා මේක කොපි කරලා තියාගන්නවා. ඔයාගේ WhatsApp account එකේ මෙන්න මේ ෆොටෝ එක කවුරු හරි delete කරා. ඔන්න යාළුවනේ අපි හිතමු දැන් ඔයාගේ මේ database එක, ඒ කියන්නේ මේ WhatsApp folder එකම කවුරු හරි delete කරා කියලා. දැන් folder නෑ මොකුත් වැඩ පේනවා. මොකුත් නෑ folder එක. දැන් ඔයාගේ ෆොටෝ එකත් නෑ. WhatsApp එකට ආවා. ෆොටෝ එකත් නෑ. දැන් අත්‍යවශ්‍යම බෑකප් ටික නැති වෙලා තියෙන්නේ. දැන් ඔයා අපි අත්‍යවශ්‍යම බෑකප් ටික අපි තියාගත්තා කොපි කරලා වෙනමම අපිට මතකයි. දැන් අපි යන්න ඕනේ ෆෝල්ඩර් එකට හොයාගෙන. මම ඒක තිබ්බ දැනට යනවා. ඔන්න මම ඒක කොපි කරගත්තා. ඔන්න ඊට පස්සේ මම ෆෝල්ඩර් එකට ගිහිල්ලා මෙන්න මම මෙතන මේක පේස්ට් කරගන්නවා. මෙන්න ෆයිල් එක ඇතුලේ තියෙනවා.
ඔන්න යාළුවනේ දැන් මම ඒක ඇඩ් කරගන්න ඉතින් තමයි ඔයාලට කියලා දෙන්න හදන්නේ. දැන් ඔයා යන්න ඕන settings වලට. settings වලට ගිහලා මේ apps වලට යන්න. apps වලට ගිහිල්ලා ඊට පස්සේ ඔන්න WhatsApp business කියන app එකට ගිහිල්ලා ඔන්න මේ storage කියන එකට ගිහිල්ලා ඔන්න clear data කියන එක ක්ලික් කරන්න. ඕකේ කරන්න ඊට පස්සේ ඔන්න දැන් data ටික clear කරා. ඊට පස්සේ යාළුවනේ ඔයා ආපහු යන්න WhatsApp app එකට. මම ගියා. ඔන්න දැන් මම ඇඩ් කරන්න යන්නේ මගේ. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ ඕකේ කරන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ continue දෙන්න. එලෝ කරගන්න යාළුවනේ. මේකත් එලෝ කරගන්න. යාළුවනේ ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන restore කියන බටන් එක තියෙනවා. අන්න ඒක press කරන්න. මම restore කියන බටන් එක press කරනවා. ඔන්න දැන් restore වෙනවා යාළුවනේ. ඊට පස්සේ මෙතන next click කරන්න. මෙහෙම තියන්න next දෙන්න ආපහු. ඔන්න ඊට පස්සේ මේ not now කියන එක දෙන්න. ඒ never කියන එක දීලා done click කරන්න. ඔන්න දැන් ඔයාලට යනවා පේනවා. මෙන්න මේකට යනවා. ඔන්න ඔයාලට පේනවා යාළුවනේ. මෙන්න මම ඉස්සලා ඩිලීට් කරපු ෆොටෝ එක මෙතන රිකවර් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ බෑකප් එක හරියට බෑකප් වෙලා තියෙනවා. ඒ කියන්නේ නැති ඔයාගේ බෑකප් එක ඩිලීට් කරලා දැම්මත් ඔයාගේ මේ WhatsApp එකෙන් සම්පූර්ණ ඩිලීට් කරලා දැම්මත් ඔයාට මේ ක්‍රමය හරහා නැවත රිකවරි කරගැනීමේ හැකියාව තියෙන ලේසියෙන් පහසුවෙන් ඔයාට මේක කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ නියමිත ක්‍රමයට හරියට කරොත් බෑකප් නැති කරන්න බෑ. ඒකට සියල්ල නිසියාකාරව තියාගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් ඒවා බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම මොන හරි දේවල් දැනගන්න තියෙනවා පල්ලෙහා comment section එකේ දාන්න. මම ඒකට reply කරන්න. මම WhatsApp group එකක් හදනවා. ඒකට ඔයාලා සියලු දෙනා join වෙන්න. මම ඒක link එක දාන්නම්. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හිටින්න ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.